Cashflow statement එක තමයි අද session එකෙන් අපි කතා කරන්නේ. එතකොට අපි දැන් මේ වෙද්දි දන්නවා business එක income statement එකෙන් අපිට profit, revenue, ඒ වගේම cost ගැන දැනගන්න පුළුවන්. ඊට අමතරව balance sheet එකෙන් පුළුවන් අපිට business එකේ financial health එක measure කරගන්න. Cashflow statement එකේ විශේෂත්වය තමයි business එකක් ඇතුලේ cash කොහොමද ගලාගෙන යන්නේ කියන එක අපිට මේකෙන් හොයාගන්න පුළුවන්. එතකොට engine එකක තියෙන oil වගේ අපේ ඇඟේ තියෙන ලේ වගේ තමයි business එක cash හොඳට ගලාගෙන යන්න ඕන. investment කරද්දී අපි තේරුම් ගන්න ඕන දෙයක් තමයි cash flow statement එක කියන්නේ income statement එකේම තව level එකක්. එතකොට ඇයි අපි මේක analyze කරන්න ඕන? cash flow statement එක හරියට analyze කරන්න ඕන. ඒකට හේතුව තමයි income statement එක අපිට බොරු කියනවා. බිස්නස් එකක් ප්‍රොඩක්ට් හරි සර්විසස් හරි විකුණුවම මේක ඉන්කම් ස්ටේට්මන්ට් එකේ අපිට අඳුර ගන්න පුළුවන් රෙවෙනියු එකක් හැටියට. ඒ වගේම තමයි බිස්නස් එකේ මොනවා හරි වියදමක් වුණොත් මේවා එක්ස්පෙන්සස් විදියට ඉන්කම් ස්ටේට්මන්ට් එකේ බලා ගන්න පුළුවන්. නමුත් කෑෂ් ෆ්ලෝ ස්ටේට්මන්ට් එකේ මේ ආදායම් සහ වියදම් අඳුරගන්නේ බිස්නස් එක ඇතුළට කෑෂ් ගලාගෙන આવොත් හරි බිස්නස් එකෙන් එළියට කෑෂ් ගියොත් හරි. එතකොට අපිට තේරුම් ගන්න පුළුවන් ඇත්තටම බිස්නස් එක ප්‍රොෆිට් වෙනවා කියන්නේ බිස්නස් එක ඇතුළට කෑෂ් ගලා යෑමක් පමණයි. Cash flow statement is a summary of a business's cash inflows and outflows over a period of time. මේ ඩෙෆිනේෂන් එකේ විදිහටම තමයි අපිට බිස්නස් එක අවුරුද්ද මුල තියෙන කෑෂ් ප්‍රමාණයයි අවුරුද්ද අවසානයේ තියෙන කෑෂ් ප්‍රමාණය දිහා බලලා අපිට තේරුම් ගන්න පුළුවන් බිස්නස් එක ඇතුළට මොන වගේ දේවල් වලින්ද කෑෂ් ආවේ. ඒ වගේ තමයි බිස්නස් එකෙන් මොන වගේ විදිහටද කෑෂ් එළියට ගියේ කියලා. එතකොට කෑෂ් ෆ්ලෝ ස්ටේට්මන්ට් එක මේවා සඳහන් කරන ප්‍රධාන ආකාර තුනක් තියෙනවා. cash flows from operating activities පළවෙනි එක, දෙවෙනියට cash flows from investing activities, ඊළඟට cash flows from financing activities. බිස්නස් එකක financial year එක පටන් ගද්දී තියෙන මුදල් ප්‍රමාණයයි අවුරුද්ද අවසානයේ තියෙන මුදල් ප්‍රමාණයයි අපිට cash flow statement එකෙන් බලා ගන්න පුළුවන්. මේ දෙකේ වෙනසින් තමයි අපි ඇත්තටම බිස්නස් එකක් ඇතුළට කෑෂ් එනවද එහෙම නැත්නම් කෑෂ් එළියට යනවද කියලා බලා ගන්න. ඉන්වෙස්ට්මන්ට් ඩිසිෂන් ගද්දී අපි මේකේ තියෙන ප්‍රධාන කොටස් තුනක් කන්සිඩර් කරන්න ඕන. පළවෙනි එක තමයි cash flows from operating activities. මෙතනින් අදහස් වෙන්නේ බිස්නස් එකක ප්‍රධාන ආදායම් මාර්ග වලින් ආපු මුදල්. මේවා ප්‍රොඩක්ට් හරි සර්විස් හරි දෙකෙන් ඕනම දෙයක් සෙල් කරලා ආපු දේවල් වෙන්න පුළුවන්. ඊළඟට cash flows from investing activities තියෙනවා. මෙතන හුඟක්ම තියෙන්නේ බිස්නස් එකේ ප්‍රධාන ආදායම් වියදම් වලට අමතරව කරන ඉන්වෙස්ට්මන්ට්. මෙතන ඉන්වෙස්ට්මන්ට් මිලදී ගත්ත ඒවා තියෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් සෙල් කරපු ඉන්වෙස්ට්මන්ට් තියෙන්නත් පුළුවන්. අන්තිමට දකින්න පුළුවන් කොටස තමයි cash flows from financing activities. මේ කොටසේ තියෙන්නේ බිස්නස් එකක් තුන්වෙනි පාර්ශවයකට third parties වලට කරපු වියදම් හරි ඒ අයගෙන් ආපු මුදල් ටික හරි. මේ ආපු මුදල් ලෝන් ගත්තු බැංක් හරි බිස්නස් වලින් වෙන්නත් පුළුවන්. ඒ වගේම තමයි ෂෙයා හෝල්ඩර්ස්ලට දීපු ඩිවිඩන්ඩ් ටිකත් මෙතනමයි සඳහන් කරන්නේ. මේක තමයි cash flow statement එක බේසික් ස්ට්‍රක්චර් එක. එතකොට ඔයාලට වෙනම දීලා තියෙනවා සෙෂන් දෙකක් cash flow statement එක හදන indirect method එකයි direct method එකයි. ඉන්වෙස්ටර් කෙනෙක් විදියට මේ දෙක ඇත්තටම ලොකුවටම වැදගත්කම නැහැ දැනගෙන ඉන්න එක. නමුත් ඒ දේවල් රෙෆර් කරොත් අපිට ඇනලිසිස් වීඩියෝ එකේදී මේක ඉක්මනින් කරගෙන යන්න පුළුවන්. ඒ වගේම ඔයාලට වෙනම ඇනලිසිස් වීඩියෝ එකක් දීලා තියෙනවා ඇනලයිස් ගයිඩ් ප්ලේලිස්ට් එකේ. අනිවාර්යෙන් ඒකත් බලන්න. අපි යන් ඊළඟට cash flows from operating activities වලට. cash flows from operating activities වල අපිට බලා ගන්න පුළුවන් මුලින්ම තියෙනවා net profit එක හරි net profit loss එක හරි. මේක ගන්න income statement එකෙන්. ඊළඟට මේ net profit එකට cash නොවන වියදම් ටික එකතු කරනවා. මේවත් හුඟක් වෙලාවට income statement එකේ තියෙන්න පුළුවන්. මෙතන අනිවාර්යයෙන්ම දකින්න පුළුවන් දෙයක් තමයි depreciation and amortization. අපි දන්නවා මේ දෙකම cash expenses නෙවෙයි. වත්කම් වල වටිනාකම් අඩු වුණ ප්‍රමාණයන් කියලා. ඒ නිසා අපි මේවා operating cash flows වලට එකතු කරනවා. වෙනම සෙෂන් එකක් තියෙනවා depreciation වලටයි amortization වලටයි. ඔයාලා එතනත් බැලුවොත් තව දේවල් ටිකක් දැනගන්න පුළුවන්. මීට අමතරව
interest expense gain එහෙම නැත්නම් property plant equipment වල වෙච්ච loss gain මේ දේවල් වලට අමතරව non cash expenses විදිහට add කරනවා. මේ දේවල් වලට අමතරව operating cash flows වල working capital changes ටිකත් add කරලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. working capital එකට අදාළ වෙන්නේ current liabilities ටිකයි current assets ටිකයි. current ratio එක වෙනම කතා කරනවා අපි. එතන බැලුවොත් මේ working capital එක ගැන තව දේවල් ටිකක් තේරුම් ගන්න පුළුවන්. නමුත් සමරියක් විදිහට working capital එක කියන්නේ current assets වලින් current liabilities අඩු කළාම එන portion එක. operating cash flows වල මෙතන තියෙන නිතරම දකින්න පුළුවන් දෙයක් තමයි inventory, trade and receivables. තව trade and payables වගේ දේවල්. මේවත් balance sheet එකේ තියෙනවා. එකම වෙනස කලින් අවුරුද්ද තිබ්බ ප්‍රමාණයන් මේ අවුරුද්ද වෙද්දී වැඩි වෙලා හරි අඩු වෙලා හරි තියෙන ප්‍රමාණය තමයි cash flow statement එකට එකතු කරන්නේ. අපි මේ ඔක්කොම එකතු කරාම අපිට ලැබෙනවා net cash flows from operating activities. මෙතනට තව දෙයක් add කරන්න ඕන. ඒ තමයි tax expenses. එතකොට ඔයාලා indirect direct method එකට දීලා තියෙන session දෙක බැලුවොත් මේ tax expenses එකම තමයි ඒක හදලා තියෙන්නේ. investment කරද්දී අපි තේරුම් ගන්න ඕන දෙයක් තමයි මේ operating net cash flow එක අපි පාවිච්චි කරනවා cash flow valuation කරන්න. එතකොට cash flow valuation එකදී කරන්නේ අපි intrinsic value එක හොයාගන්න එක. මේකට අපි තව විදිහකට කිව්වොත් business එක තියෙන අනාගත වටිනාකම හොයාගන්න විදිය. එතකොට ඔයාලට analyze guide playlist එකේ වෙනම වීඩියෝ එකක් මේක කරලා තියෙනවා. cash flow valuation එක කරන විදිය අනිවාර්යෙන් ඔයාලා ඒකත් බලන්න. මොකද ඒක හුඟක් වැදගත් වෙනවා investment කරද්දී. සාමාන්‍යයෙන් වෝරන් බෆට්ලා ධම්මික පෙරේරා වගේ කට්ටිය මේ cash flow valuation එකකදී තමයි තීරණය කරන්නේ මේ business එකක් purchase කරනවද නැද්ද කියන එක. අපි යන් ඊළඟට investing cash flow වලට. investing cash flows තමයි අපිට cash flow statement එකේ ඊළඟට බලා ගන්න පුළුවන්. මෙතනදී අපිට බලා ගන්න පුළුවන් business එකක් investment විදිහට ගත්ත assets, property plant and equipment. එහෙම නැත්නම් වෙනත් financial assets වගේ දේවල්. ඒ වගේම investment කරද්දී මුදල් business එකෙන් එළියට යන නිසා මේවා minus විදිහට තමයි සලකුණු කරන්නේ. මෙතන positive figures තිබ්බොත් ඒකෙන් අදහස් වෙන්නේ business එකක් sell කරපු investment එකක් තමයි මේ තියෙන්නේ කියලා. financing activities cash flow statement එකේ අන්තිම කොටස. මෙතනදී investor කෙනෙක්ට බලා ගන්න පුළුවන් business එකක් තුන්වෙනි පාර්ශවයෙන් ගත්ත මුදල් හරි ඒ අයට ගෙවපු මුදල් හරි. මෙතන විශේෂයෙන්ම දකින්න පුළුවන් ණයගත් ඒවා loans obtained. ඒ වගේම loan වෙනුවට ගෙවපුවා loans repayments. ඊට අමතරව shareholdersට දීපු dividends ටිකත් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ තුනේම net cash flows from operating activities, investing activities සහ finance activities තුනේම එකතුව අපිට යටින් තියෙනවා බලා ගන්න පුළුවන් cash and cash equivalence කියලා. අපි investors විදිහට තේරුම් ගන්න ඕන දෙයක් තමයි income statement එකේ තියෙන profit එක ඇත්තටම cash figure එකක් නෙවෙයි. මේක වටිනාකමක් විතරයි තියෙන්නේ. එතකොට අපි investment එකක් කරන්න කලින් අනිවාර්යෙන්ම income statement එකයි balance sheet එකයි මේ දෙකම එක cash flow statement එකත් analyze කරන එක අනිවාර්යෙන්ම වැදගත් වෙනවා. මොකද එහෙම වුණොත් විතරයි අපිට තේරෙන්නේ ඇත්තටම business එකක් profit කරාද නැද්ද කියන එක. ඒ වගේම තමයි දැන් ඔයාලා accounting for investors playlist එකේ මුල ඉඳන් ආවනම් ඔයාලට වෙනම PDF එකක් ගන්න පුළුවන්. අපි මේ දක්වා කතා කරපු ඒවා summarize කරලා PDF එක දීලා තියෙන්නේ. ඒක ඔයාලා WhatsApp description එකෙන් download කරගන්න. ඊටත් අමතරව ඔයාලට මොනවා හරි තව දේවල් තේරුම් ගන්න අවශ්‍ය නම් මෙන්න මේ දේවල් තව ටිකක් පැහැදිලි කරන්න කියලා ඒකත් WhatsApp group එකේ දාන්න. ඊටත් අමතරව ඔයාලා හොඳට දන්න කෙනෙක් නම් ඊට පස්සේ දන්නේ නැති එක්කෙනෙක් WhatsApp group එකේ ප්‍රශ්නයක් ඇහුවොත් අනිවාර්යෙන් ඔයාලා එයාලට උදව් කරන්න. මොකද අපි එකිනෙකාට උදව් කරගත්තොත් තමයි අපිට තව දේවල් ඉගෙන ගන්න පුළුවන්. අනිවාර්යෙන්ම ඔයාලා playlist එකේ ඉස්සරහට යන්න. මොකද investor කෙනෙක් දැනගෙන ඉන්න ඕන ස්පෙෂල් සිනාරියෝස් ටිකක් අපි මේකෙම කතා කරනවා. ඒ වගේම තමයි ඔයාලා cash flow analysis එකත් අනිවාර්යෙන්ම බලන්න. ඊට පස්සේ foundation playlist එකේ cash flow valuation එක නම් අනිවාර්යෙන්ම බලන්න මතක තියාගන්න. මොකද ඒක තේරුම් ගන්න එක හුඟක් වැදගත් වෙනවා ඉන්වෙස්ටර් කෙනෙක් විදියට. ඒ වගේම අපි ඊළඟ සෙෂන් එකෙන් හම්බ වෙමු.